ඔයාගේ මූණත් අඳුරු වෙලාද? මෙච්චර කාලෙකට ඔයාගේ ඩෙඩ් ස්කින් එක එහෙමත් නැත්නම් ඔයාගේ මැරුණු සම ඉවත් කරගෙන නැද්ද? එහෙනම් ඉතින් දැන්ම ස්කින් ඩර්මබ්‍රේෂන් ප්‍රතිකාරය කරගන්න. මොකද්ද මේ ස්කින් ඩර්මබ්‍රේෂන් ප්‍රතිකාරය කියන්නේ? ස්කින් ඩර්මබ්‍රේෂන් ප්‍රතිකාරය කියන්නේ මැරුණ සම මෘදු ලෙස ඉවත් කරන ප්‍රතිකාරයක්. මෙම ට්‍රීට්මන්ට් එක කරනකොට ස්කින් එකට කිසිම ඩැමේජ් එකක් නොවෙන්න වගේම කිසිදු වේදනාවකින් තොරව මෙම ප්‍රතිකාරය සිදු කරගන්න පුළුවන්. මෙම ප්‍රතිකාරය මගින් ස්කින් ටෙක්ස්චර් එක ස්මූත් වන අතරම බ්ලැක් හෙඩ්ස් සහ ඩෙඩ් ස්කින් සෙල්ස් අඩු වෙනවා. ඒ වගේම මෙම ප්‍රතිකාරයෙන් මූණට නැචරල් ග්ලෝ එකකුත් ලබා දෙනවා. ඉතින් මෙච්චර කාලෙකට ඔයාගේ මැරුණු සම ඉවත් කරගෙන නැද්ද? ඉතින් එහෙනම් දැන්ම ඇපොයින්ට්මන්ට් එකක් දාලා ඔයාගෙත් මැරුණු සම ඉවත් කරගෙන ඔයාගේ මූණට නැචරල් ග්ලෝ එකක් ලබා දෙන්න.